straight on the plane. We were flying to the mountain, all across the ocean, and there we go again. Walking in the streets, lost in new places, a million new faces, diving deeper in the world, riding on the road into the unknown. Hi guys, welcome to Diary of Love YouTube channel. ඉතින් මම අද අපි ආවේ අපි අදත් ආවේ හම්බන්තොටට ගිය සතියේත් ආවේ හම්බන්තොටට. හැබැයි ගිය සතියේ නම් අපි ගියේ බර්ඩ් පාක් එකට. එතන අපේ වීඩියෝ එකට ගොඩක් ප්‍රතිචාර තිබ්බා, ගොඩක් Facebook එකේ ෂෙයා කරලා තිබ්බා. ඉතින් ඒ හැමෝටම ගොඩක් ස්තුතියි. එහෙනම් අපි දැන් ටිකට් අරගත්තා. මේක ඇතුළෙන් තමයි ටිකට් ගන්නෙ. එක්කෙනෙකුට රුපියල් 100ක් වෙනවා. ඒ වගේම අපි යන්නේ අර ගොල්ෆ් වාහනයක ඒකට රුපියල් 1000ක් ගන්නවා. ඉතින් දෙන්නෙට 1000යි ඒක එක පැකේජ් තියෙනවා. අපි එතකොට එහෙනම් දැන් ගිහිල්ලා බලමු කොහොමද ලස්සන කියලා බොටිනිකල් ගාඩන් එකේ. එහෙනම් එතකන් අපේ YouTube channel subscribe කරන්න, notification button එක click කරන්න. එහෙනම් අපි යමු බොටිනිකල් ගාඩන් එකේ ලස්සන බලන්න. මේ
ඉතින් ඔන්න අපි බොටනිකල් ගාඩන් එක බලලා දැන් එළියට ආවා. ඉතින් ඇත්තටම මෙතන හරිම ලස්සනයි. හැබැයි අවුව තමයි ඉවසන්න බැරි. වෙලාවට අපි අරක ගියේ නැත්තම් පයින් ගියා නම් කොහොමත් බලන්න බෑ මේක මේ වෙලාවට. එක්ක උදේ වරුවක එන්න ඕන. නැත්තම් හවස් වරුවක එන්න ඕන. ඉතින් මේක කියන්නකෝ ඉස්තර ටික. මේක අක්කර 300ක් විතර දෙනවා. තාම හදලා තියෙන්නේ නම් අක්කර 180යි. යෙලි කලාපී ශාක තමයි ගොඩක් තියෙන්නේ. එක එක රටවල් වලින් ගෙනාපු ශාකක් තියෙනවා. ඉතින් ඇතුලේ මේ මල් පැල ඒවත් ඉක්ුණන වෙනම තැනක් තියෙනවා. අපි මල් පැල ගත්තා 10ක් විතර. ඇත්තටම ලාභය එතන හැම එක පොට්ටයක් රුපියල් 40යි. ඉතින් ඒක නිසා අපි ටිකක් ගත්තා. නැත්නම් වෙන තැන්වල ඔය ගන්න හම්බෙන්නේ නැහැ කොහොමවත්. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් එන්න මෙතනට බලන්න කොහොමද කියලා. හරිම ලස්සනයි. එහෙනම් ඉතින් අපි අදට ගිහින් එන්න උතන අලියට දෙන අල්ලන්න එපා. නැත්නම් නෝ මේ කරුකුට්ටන් වෙලා ඉදී මේ අලියට අල්ලන්න. එහෙනම් ඉතින් අපි අදට ගිහිල්ලා එන්න. තවත් ලස්සන වීඩියෝකින් හම්බෙමු. එතකන් එහෙනම් අපේ Instagram page එකයි Facebook page එකයි ඒ දෙකත් අනිවාර්යෙන් follow කරන්න. like කරන්න. එහෙනම් අපේ YouTube channel එක subscribe and notification button එක තාංගාලා click කරන්න. එහෙනම් අපි අතර ගිහිල්ලා එන්න. හැමෝටම ඉස්සරණ ජය පිහිටයි. ජය වේවා. Bye. Bye.